Wahala mah. Jauh kan? Superiparatama yan, haligi para. Picho, koin tuh kan. Abu pare apit apaw
යන්න බෑ. ඒ නිසා අපි නිගමනය කරා යන්න පුළුවන් එකම පාර තමයි මේ පොඩි දොළ පාර දිගේ උඩට ගිහිල්ලා එහෙන් අපිට පුළුවන් වෙයි කියලා බස් එකක් තියෙන පාරකට හොයාගන්න. අපි බලමු ගම්මානයකට යන්න. ගම්මානයකට යන්න තමයි උපරිම උත්සාහය තියෙන්නේ මේ දොළ පාර දිගේ. අපි හිතනවා අපි ආවට වඩා මේක ලේසි වෙයි කියලා. ඒ බලාපොරොත්තුෙන් තමයි අපි දැන් කියන්නේ. බලමු ඉතින් කොහොම වෙයිද කියලා. කොහොමවත් අපිට නිගමනයක් කරන්න බෑ. ගිහිල්ලා තමයි බලන්න පුළුවන් වෙන්නේ. ගම් බලන්න. පිච්චෝතන බලපන් අර ඔය මේක සත්තු හරලා. පාරක් ගන්න. අදත් ඇවිලාලි. එනේ ඔතන නිදා ගන්නවා ඉතින්. Mau pita balang bakar ini ada apa ini? Apa tu?
විතරයි. නැත්නම් වතුර හිඳිච්ච අනිවාර්යයෙන්ම තියෙන්නේ. සහෝදරයා ගහට නැගලා බලනවා අපිට යන්න පාරක් තියනවද කියලා. ඉතින් මෙතන යන්න පුළුවන් කියලා. Bebas. Di paritas yang bulan depan.